ඉතින් ඔයාගේ බිස්නස් එක මේ වෙද්දි ගොඩක් සාර්ථක වෙලා, ඔයාගේ ප්‍රදේශයේ ගොඩක් සාර්ථක වෙලා තියෙනවා කියලා හිතන්න. මේ වෙද්දි ඔයාගේ ප්‍රදේශයේ ඉන්න කස්ටමර්ස්ලා ඔයා ගැන දන්නවා. ඔයාගේ වටේ ඉන්න ඔයාගේ නෑදෑයෝ ඔයා බිස්නස් එකක් කරනවා කියලා දන්නවා. හැබැයි ඔයා කරන බිස්නස් එක මේ ලංකාවේ සියලුම දෙනා දන්නවද? අන්න ඒකට හේතුව තමා ඔයාගේ බිස්නස් එකේ ඩිජිටල් ප්‍රෙසන්ස් එක. අපි කියනවා ඩිජිටල් අවෙයාර්නස් එකක් ඔයාගේ බිස්නස් එකට තියෙන්න ඕනේ. ඉතින් අපි මේ ජීවත් වෙන 21 වෙනි සියවසේ මේ තාක්ෂණය ගොඩක් දියුණු වෙලා තියෙන කාලේ අනිවාර්යෙන්ම ඔයාගේ බිස්නස් එකේ ඩිජිටල් ප්‍රෙසන්ස් එක අනිවාර්යයි. ඉතින් මේකෙදි ඔයාගේ සෝෂල් මීඩියා ඇකවුන්ට්ස්, ඔයාගේ වෙබ්සයිට් එක, ඔයාගේ Google business profile එක, ඒ විතරක් නෙවෙයි ඔයාගේ ඩිජිටල් කැටලොග්ස් වගේ මේ හැමදේම මේකට ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් හිත හිත ඉන්න එපා. ඔයාගේ ව්‍යාපාරයේ ඩිජිටල් ප්‍රෙසන්ස් එක හදාගන්න ක්‍රියේටර් ලැබ් අපිව සම්බන්ධ කරගන්න. ඔයාගේ ව්‍යාපාරය ඩිජිටලයිසේෂන් කරන්න. ඔයා වෙනුවෙන් සියලුම තාක්ෂණික කටයුතු සම්පාදනය කරලා තියෙනවා. ඔයාගේ වෙබ් අඩවිය, ඔයාගේ සෝෂල් මීඩියා ඇකවුන්ට්ස්, ඇඩ්වර්ටයිසිං කැම්පේන්ස්, ඔයාගේ ප්‍රොඩක්ෂන්ස්, ඒ වගේම සිස්ටම් ඩෙවලොප්මන්ට්ස් මේ හැමදේම ඉතාම සාධාරණ මුදලකට ඔයාට කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඔයාගේ ව්‍යාපාරයත් ඔයා අදම ඩිජිටලයිස් කරගන්න.